संचार्य। අයිබෝන් අයියේ අයිබෝන් මල්ලී ඉතම ආදරයෙන් ගෞරවයෙන් යුතුව පිළිගන්න ඔය ස්පර්ශ වැඩසටහනට මමත් ආදරයෙන් ගෞරවයෙන් වැඩසටහනට පිවිසෙනවා අවසරයි ආරම්භ කරන්නට ඔබගේ ආදරණීය සංගීත සංචාරය ස්පර්ශ අද අපි ඉන්නේ දිගෝවිත දීවර වරායේ ඉතම සුන්දර මරණම් පරිසරයක් ඒ වගේම තමයි අද අපේ අමුත්තා ඔබගේ नो अमुत्ता अटुआ टीका टिप्पणी अवश्यम नैति के नेक ओहुगे हंड एसू सैनिन ओहुगे रुव दुटू सैनिन ओहुगे रुवत ओहुगे हंडत ओब हंदुरनवा नमतत इताम आदरिन पिलिगान्वा बाची सुसान आदरणीय अय्या अये अपे संगीत संचार देन टीका काल एक तमाय पटांग आरगेन मी स्पर्श संगीत संचार
ඔබගේ සංගීත සංචාරය පටන් ගත්තේ කවදද? අපි පටන් ගමු මුලින්ම මේ කතා බහ. එතකොට මගේ සංගීත සංචාරය පටන් ගන්නේ මං හිතන්නේ මම මුලින්ම මවගේ කුසේ ඉඳන්ම. මොකද එතන ඉඳන්ම මට පුහුණුව ඇයිගෙන්. ඉතින් ඊට පස්සේ ඉතින් සංගීත කණ්ඩායම් වලට ප්‍රාසලේදී ඒ ගීත ගායනා තරඟ ඒ ඊට පස්සේ සිංහ සංගීත කණ්ඩායම් ඒ වගේ ඉතින් පුංචි කාලේ මං හිතන්නේ දන්න තේරෙන කාලේ ඉඳන්ම සංගීතයේ ඇතුලේ තමයි ඉතින් ඔය ජීවත් වුනේ. සංගීතය තමයි ජීවිතය. ජීවිතේ උනේ. ඉතින් ඇත්තරම මං හිතන්නේ මට ඒකට දෙන්න තියෙන උත්තරේ තමයි මල්ලි මගේ ජීවිතේ ඉතින් පටන් ගත්ත දවස් ඉඳන් සංගීතය තමයි. ජීවිතේ පටන් ගත්ත දවස් ඉඳන්ම සංගීතය තමයි. ඒක තමයි ආදරණීය භාෂ්‍යයාගේ උත්තරේ. ලැම පමනක් ලොව දැකපු ලය නොදැකපු ලඳුනේ ඔබ හරිද ඔබ වැරදිද මේ නාද සමග ස්පර්ශ SLT Mobitel සේවාවන් My SLT app එක හරහා කරගන්න. So sweet, so smooth, so hot baby. හරිම සුදුයි. ස්පර්ශා
संचारय विराम ननतुरो नेवतात उपगे आदरणीय संगीत संचारय स्पर्श कैमतिम सिंधु मुकद्दे के लहवत उत्तर एक नए नहीं थे अतर में कटा उत्तर एक नए मुकद्दे हम गीते के टम कैमत तत्ती ना हम गीते के टम प्रिय करना हम संगीत रटाव के टम प्रिय करना लोग के तीन हम संगीते आई के ला एलियटे ना हम दे के टम प्रिय करना ऐकने कटहान रे कट में शब्द दे कट हम दे के टम प्रिय करना दिग एकाक के लवें करेगा नमार ये कहते ली थी ए निसाम द ओबट मेतराम विशाल परासयक मंगितन मंगितन विद्यकट गुडा बलपान वैति के हई ईट अमतर मंगितने एतर मर की होगी मगे से मत तम ही सिद्धवेन्े थिंग मंगुडा लोकतीन हेमदेम संगीत मंग गुडाक आसाविंग मम परहरने कर्ण इव श्रावंदेन इवन अग्देने कर्ण थिंग ये पराशय मंगितने केनकुट मंगितने उत्पत्ति अमसी मनोहरिद पीठ नोने मुखर हिमद मुखद पुंश गाड़ी दम्मे हिम पुड़ी तिबुन गेदरी दम दंगाई ओब मेवेनकुट गीत रसक अपे संगीत श्रेष्ठ रेट दायाद करते उबगे पलवीन गीत कहमद निर्माण वेन्नी पलवीन गीते किलके मुलिम गीत गायन हेदू मम तनियम गिदर थिंग थिंग एच्चर हेम जनप्रियवे हेम नटवेलिया हबे मगे किल गीत मम मुलिम जनप्रियवे जूलिया चित्रपटेट गायन करपु सरत् संदे गीत ए गीते संगीत अध्यक्ष ने करे रंग दस नायक थिंग रंग दस नायक मंगित लंकावे वासनावट बिहि संगीत वेदिक होगी परंपरा मतने मंगित ने ब्लड लसन म्यूसिक खादंड फुलवा थिंग ये वासना मट हिमुना हूट बहुम स्तूति मेके वचन खेलम स्ट्रीम आगे खेलम लसन वचन के लिए चित्रपट मेक गीते लीवे चित्रपट तम जूलिया चरित मल्लिकर चित्रपटे जनता वातर अयि देंग अपे रट बहु सांस्कृतिक रट बहु आगमिक रट एहेम वेलत अपे एदहिल्लट देवियन अहुंकान देने नेद अहुंकान देने वाद अपे अते वेरद्दक तेन वाद देवियन टापियो पेन नेत अय्या मत मुखद मेक मत गुड़ाक तीर मम गुड़ाक हितल तीन संहार देवा मंकियाने देवियो क्या तमंग मट देवियो वेन्नत पुलवा मट अमन से जीवत तिन्नत पुलवा ते मंग हिता ने अपनी नोपड़े ने देवियांग विश्वास करना वेडिय दान तमंग देवियां करगन जीवत्ते ने पुलवा नगा पिटा मंगिता ने अपी हितान खाले हे महितान खाले अनावश्य दहली वलट या नु थमंग थमंग विश्वास आगन थमंग हद आगन अपीट मे लोके हद अन्न बै अपट हद अन्न पुलवा कीन देहा ने इक्कीन मई नी मम्मी तरह इन सब माव हद आगन माव देवी के निक बट पत खर गण उत्साह कर मम लोके लसन भी नमुत बुधुने जेसुने अल्लाह देवियने उब यदा निमे इन्नट तिबुने उब अदई इन्नट तिबुने ए वेनुवेन अपि करन्नावु कन्न लव्वई मे उबगे आदरणीय संगीत वेटसटहन स्पर्श Oh,
වෙන විනාශ වී මුළු ලබන සුනා රුක් දෙයින් තුන් අද නැතුවා කැලේ සතුන් සැම නැසුවා මිහි කත ගිනි වැදි සුන්නුනා අපි අපේ ජීවිතයට බලාපොරොත්තු එකතු කර ගන්නවා. සමහරක් වෙලාවට මේ බලාපොරොත්තු සඵල වෙනවා. සමහරක් වෙලාවට මේ බලාපොරොත්තු නිෂ්ඵල වෙනවා. අද වෙනකොට අපිට අයි කතා කරන්න පුළුවන් මේ මොහොත ඉඳන් ආපස්සට ටික විතරනේ. බලාපොරොත්තු කියන්නේ බලාපොරොත්තුනේ අපිව ජීවත් කරවන්නේ. ඉලක්කනේ අපිව ජීවත් කරවන්නේ. අපි අරමුණුනේ අපිව ජීවත් කරවන්නේ. අයියට තියෙනවද බලාපොරොත්තුවක් මේ වෙනකොට නිකන් ඉතු වෙලා තිබ්බා නම් හොඳයි කියලා හිතෙන? අතර මේ බලාපොරොත්තු කියන්නේ අතර මගේ සංගීතයේ බලාපොරොත්තු නම් මං හිතනවා මම මේ වෙනකොට මගේ හිතාගෙන හිටපුවට වඩා මං ගොඩක් ඉදිරියට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මම හීනයක් දැක්කනම් මම සංගීත ජීවිතේ මම මෙතෙන්ට එන්න ඕන කියලා මං ඒ හිතපු තැනට වැඩිය තැනකට ඉන්නවා වගේ එකක් මට දැනෙන්නේ දැන්. ඒ කියන්නේ මම ඒ පැත්තෙන්. හැබැයි මං හිතනවා සාමාන්‍ය ජනතාවට වගේ හැමෝටම වගේ බලාපොරොත්තු 50ක්ම නැති වෙලා තියෙනවා. 50ක් හම්බෙලා තියෙනවා. ඉතින් මං හිතනවා ඒක ජීවිතේ ස්වභාවය කියලා. ඒ කියන්නේ මගේ ජීවිතේ බලාපොරොත්තු මට නැති වෙච්ච අවස්ථා ගොඩක් තියෙනවා. පරිත්‍යාග කරපු අවස්ථා ගොඩක් තියෙනවා. මට හිතෙන්නේ එහෙම. ආදරෙන් දිනලද මේ වෙනකොට ඉන්නේ? එම අමාරු ප්‍රශ්නද මං අහන්නේ? එහෙම නෑ. ආදරෙන් දිනපු අවස්ථා තියෙනවා. මං ඉස්සල්ලා කිව්ව වගේම ජීවිතේ ආදරය ලැබිලා තියෙනවා. නැති වෙලා තිනවා. අර විරහව, ඒ විරහව තියෙන කාලේදී සමහර ගීත නිර්මාණ කරලා තිනවා. විරහ ගීත, ඒ විරහව ගීත වලට දාලා තිනවා මම. තමගේ අත්දැකීම් කලාවකට, කලාව තුළට දීලා දාලා තිනවා. ඒ වගේ 50යි 50යි මං හිතන්නේ, සතුට 50යි දුක 50යි මං හිතන. මට මේ විදිහටම තිනවා මගේ සසරේ මේ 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 ජීවිත කාලේ. හොඳයි, හරි අපූර්ව කතා බහක්. තව කතා කරන්නට දේවල් තිබෙනවා. නමුත් මේක හොඳ වෙලාවක් ගීතයක් ඔබ වෙනුවෙන් ස්පර්ශ කරන්නට. මේ ඔබගේ ආදරණීය සංගීත සංචාරය බාචි සුසාන්
ආදරණීය කලාකරුවත් සමග නාද නාදයට දිග්ගෝ විට දීවර වරායේ සිට ජීවහල් සිටි විලි සිතන සිතක් උදාරයි නිවහල් නිමැයුම් මවන සත් උදාරයි නිවහල් සිටි විලි සිතන සිතක් උදාරයි නිවහල් නිමැයුම් මවන හිසත් උදාරයි සිරිමත් ජාතිය ජයින් උදාර යසෝ කැලුම් වර ජෝතිය පිනෙන් උදාරයි ජීවන් අසිරිමත් ජාතිය ජයින් උදාරයි යසෝ කැලුම් වර ජෝතිය පිනෙන් උදාරයි නිදානු නිද යලි අහස බලන්නේ නවෝදයේ තෙත රැඳිරු පිපිදි ලෙන්නේ නිදානු නිද යලි පිපිදි අහස බලන්නේ සිත සනහනව සිහින සදාලයි දී දෙන හෙල රන් ගොයමි සිරිය උදාරයි හෙලනෙත සිත සනහනව සිහින සදාලයි ජීවන් නසිරිම ජාතිය ජයින් උදාරයි යසෝ කැලුම් වර ජෝතිය පිනෙන් උදාරයි ජීවන් අසිරිම ජාතිය ජයින් උදාරයි යසෝ කැලුම් වර ජෝතිය පිනෙන් උදාරයි ජීවන් අසිරිම ජාතිය ජයින් උදාරයි යසෝ කැලුම් වර ජෝතිය පිනෙන් උදාරයි සංගීත සංචාරය So sweet so smooth so hot baby හරිම සුමුදුයි ස්පර්ශ සංගීත සංචාරය විරාමයෙන් අනතුරුව නැවතත් ස්පර්ශ සමගින් ඔබ හා අප මීළඟ ගීතය අපේ ගීත ලැයිස්තුවේ ආශාවෝ කියන ගීතය. ඒ ගීතය කොහොමදයි නිර්මාණය වෙන්නේ? මං හිතන විදිහට ඒකත් ඔබගේ ජීවිත අත්දැකීමක් තමයි මේ කලාවට පෙරලෙන්නේ, වචනවලට පෙරලෙන්නේ, සංගීතයට පෙරලෙන්නේ. ඇත්තටම අත්දැකීමක් තියෙනවා ඒකේ. හැබැයි ගීතේ පුරාවටම තියෙන එක නෙමෙයි, ගීතේ ඇතුලේ යම්කිසි අත්දැකීමක් තියෙනවා මගේ ජීවිතේ. මේක නිර්මාණය වෙන්නේ චතුරංග දිසිල්වා තමයි මියුසික් කරන්නේ. මගේ අදහසකට චතුරංග මල්ලි තමයි ට්‍රැක් එක නිර්මාණය කරන්නේ. නිර්මාණය කරලා මේකට හොඳ කවුද ලියන්න කියලා හිතනකොටම අපිට දෙන්නට එකපාරටම ආවා ශිහාන් ගල හිටියාව. මං හිතන්නේ මේ කාල වකවානුවේ ගීත රචනා කරන රචකයින්ගේ මං හිතන්නේ විශිෂ්ටම ගණයේ වචන බොහොම අර්ථවත් ගීත ලියන ගීත රචකයෙක්. ඉතින් ඇත්තරම ලියලා එකපාරින්ම ලියලා ගෙනත් දුන්නා. එක වචනයක්වත් වෙනස් කරේ නැහැ, අකුරක්වත් වෙනස් කරේ නැහැ. ඒ එහෙම්මම ගීතයට ගත්තා. ඒ කියන්නේ අපිට හරියන විදිහට එයා
ඒ විදිහටම ලස්සනට ලියලා තිබ්බා. මේ ගීතය ඇතුලේ මං හිතනවා ලොකු කතාවක් තියෙනවා. උඩින් ඇහෙන කතාව තව එකක්, ඇතුලෙන් මේ සංසාරය ගැන සහ මේක ඇතුලේ තියෙන රාගය සහ කාමය සහ ඒ තියෙන දේවල් ගැන මේක ඇතුලේ ලොකු කතාවක් තියෙනවා. ඒ කතාව තම තමන්ගේ අත්දැකීම් අනුකූලව ඒ කතාව ඇතුලේ යන්න පුළුවන් විදිහට මේ වචන ලියලා තිනවා. මං හිතනවා මගේ ගීත ලැයිස්තුවේ මම ආස කරන ගීතයක් මේ ගීතය. එහෙමනම් එලියනුත් අහලා ඇතුලිනුත් අහන්න. එලියනුත් තේරුම් අරගෙන ඇතුලිනුත් තේරුම් ගන්න. මේ ආශාව ඔබගේ ගීත ලැයිස්තුව ගත්තට පස්සේ බොහෝමයක් ප්‍රශ්න මාතෘකා තේමා කරගෙන නිර්මාණය වෙලා තියෙනවා. අපි ඒවා සියල්ලම මෙහෙම පසකින් තියලා දැන් 45ක්නේ 45 කොල්ලෙක්නේ නැතුව වාචය කියලා කියන්නේ ඉස්කෝලේ කාලේ පොඩ්ඩක් යන් ඉස්කෝලේ ගැන මතක් කරලා ඉස්කෝලේදී වෙච්ච දේවල් ටිකක් පොඩ්ඩක් අපි කතා කරමු. ඇත්තටම ඉස්කෝල කාලේ නම් ඉතින් හොඳ දෙයක් කෙරුවා කියලා මම දෙයක් කොහෙවත්ම තිබුණේ නැහැ. මොකද ඒ තරම් දඟයි හරීම ඉස්කෝලේ ඇතුලේ හරි ඒ කියන්නේ කලහකාරී විදිහට ඇසිරෙන්නේ, හරියට ඉගෙන ගන්නෑ, ගුරුවරු කියන දේවල් අහන්නේ. හැබැයි ඉතින් අර ගායනා තරඟ වලදී වැඩේ ගොඩ දාලා දෙනවා ඉස්කෝලේ පිටින්ම. හරිද? ඉතින් ඒ වගේ එකක් තියෙයි. හැබැයි හැමෝගෙම ආදරයට භාජනය වුණා මම. ඒ කියන්නේ මං හිතනවා මම නරක නැති අර දඟ ළමෙක් දඟ වැඩ කරන. ඒක හරි වැදගත් වචනයක්.
නරක නැති දඟ වැඩ කරන ළමයෙක්. ඉතින් හැමෝම මට ආදරේ. ඉතින් ඉස්කෝලේ කාලේ තින් කුඩා දඟ වැඩ කරා. ප්‍රින්සිපල්ගේ මේ ඔෆිස් එක මේ ඔෆිස් එකට පැනලා මේ ඔක්කොම සුද්ධ කරලා අරවා මේවා කරලා කඩලා බිඳලා. ඒ කියන්නේ අර පොඩි හරි කවුරු හරි මොන හරි ප්‍රශ්නයක් ඇති කරුවොත් මට මතක තියාගෙන ඉඳලා ප්‍රශ්නේ මට දුන්නනේ කියලා පස්සේ හරි ගේම දෙනවා පුංචි කාලේ. ඉතින් ඒ වගේ එන්න මම හිතනවා හරි දඟකාරී චරිතයක් මම හැමෝම ආදරය මැද්දේ හැදුණු චරිතය. ඒ චරිතය එදා එහෙමයි මෙදා මෙහෙමයි. එදා දඟ කරනකොට හිතුන්නේ නැහැනේ අද වෙනකොට ශ්‍රී ලංකාවේ සංගීත ශ්‍රේෂ්ත්‍රයේ ඉන්න වැංජෙන්න පුළුවන් චරිතයක් වෙයි කියලා. ඔව් සමහර වෙලාවල ගුරුවරුන්ට හම් වෙනවා. මම හම්බුනාම මේ අයිසේ කොහොමද ඔය ඔහම කරන්නේ අයිසේ? මම ඉගෙන ගත්තෙත් නැහැ නේ හරියට. දැන් මට කියන ඉගෙන ගත්තෙත් නැහැ නේ. මොකද මේ ඔහම කරන්නේ කොහොමද ඔහම කරන්නේ? මං කොහොමයි මිස් ඉතින් ඉගෙන ගන්න නැතුව බෑ නේ. මේ අධ්‍යයනය කරමින්ද යනවා. ඉතින් ගුරුවරු පව ඇතරම දඟ වුණාට හරි ආදරේ. ඒක දැන් ගොඩක් මේ කලාවේ නියැලෙන පිරිස් පන්ති කාමරේ ඉගෙන ගත්තාට වඩා සමාජයේ කියන පන්ති කාමරෙන් ඉගෙන ගත්ත පිරිස වැඩි නේ. වැඩි. එහෙමනම් අහමු තව ගීතයක්. මේ බාචේ සුසාන්. හද විල කලඹන පින් ජල රේඛා ඒ විල මැද සීතල සඳ රේඛා දැසේ තවරා ආදර රේඛා උපරුව සිහිනෙන් හද ඇඳි රේඛා වරලස අක් බමරුන් රැඳි රේඛා දෙනි තෙහිලු පුල් මල් පෙති රේඛා වරලස අක් බමරුන් රැඳි රේඛා දෙනි තෙහිලු පුල් මල් පෙති රේඛා ආලනුරාවෙන් බැඳිරන් රේඛා ඔබරුව සිහිනෙන් හද ඇඳි රේඛා හද විල කලඹන පිම් ජල රේඛා විල මැද සීතල සඳ රේඛා දැසේ තවරා ආදර රේඛා ඔබරුව සිහිනෙන් හද ඇඳි රේඛා කැටනිත් මිනි රේඛා බාල චන්දනී නලලත රේඛා නීල පළිඟු කැටනිත් මිනි රේඛා බාල චන්දනී නලලත රේඛා ආලනුරාවෙන් බැඳිරන් රේඛා ඔබරුව සිහිනෙන් හද ඇඳි රේඛා හද විල කලඹන පින් ජල රේඛා විල මැද සීතල සඳ රේඛා දැසේ තවරා ආදර රේඛා ඔබරුව සිහිනෙන් හද ඇඳි රේඛා ලමද රන් ගෝමල රේඛා ඈත දිපෙන් වන කෝමල රේඛා දැල ලමද රන් ගෝමල රේඛා ඈත දිපෙන් වන කෝමල රේඛා මෑතදි බැලූ විට ආදර රේඛා ඔබරුව සිහිනෙන් හද ඇඳි රේඛා හද විල කලඹන පිම් ජල රේඛා ඒ විල මැද සීතල සඳ රේඛා දැසේ තවරා ආදර රේඛා
Asia Sangeetha Sancharaya. So sweet, so smooth, so hot, baby. Harima Sundui. සංගීත සංචාරය විරාමයෙන් අනතුරුව නැවතත් ඔබ හා අප එකම සංගීත සංචාරයක අයි ඔබ වෘත්තිමය ගායන ශිල්පියෙක් සිනමාවේද වේදිකාවේද සියලුම දෙහි ඉන්ඩස්ට්‍රි එක ගැන මොකද හිතන්නේ මං කියන්නේ දැන් පවතින තත්ත්වයත් එක්ක රට ගැන මොකද හිතන්නේ इंडस्ट्री का कोते अट को अत्र इंडस्ट्री अक्ट गो लंका हमको ना संगीत म्यूजि तनक टाइवलती ना मेवन को लोकेक् मंगीत मे इंटरनेट यूट्यूब मे कनेक्ट सह लोकेक्पी बहुम एक्पनिंग अभी संगीत संगीत कंडा पवा इंटरनेशनल लेवल के प्ले करना पुलवा इंटरनेशनल लेवल के सिंगर पुलवा आर्टिस्ट पवा इक्पनिंग हरी बहुम और कीपे हेदना म्यूजि पे मंगीत लंकावे इला तनकट दें अवीलो इक दें पोलीवी अनावा मंगीत इसहाट हट हई म्यूजि मग लोकेट हंड पुल सिंधु लंका वे इसहाट सिंगल भाषा आवे इंग्रीस वाले इन भाषा वाले इनमे मंकेन सिंगल भाषा आवे ये पत्ंग हम दक्ष दरु दक्ष आय मे लूमी इन बहुम दक्ष आय हर कमी सुमार विलावटे गोलू गुड़क कमी जाति अक्की इवगे कमी उन्ना बहुम दक्ष आई इन थिंक हेब मे नव परपुर अलुत परपुर संगीत की कलाव की लसन अतटरगन हर परश्रमिंग परहरने करण एक हरी वासना वक् मंगीत इसहाट अपीट लसन गीत अपे अलुत परपुर कट्टीट इसहाट हाँ पुलवांग मुखद अलुत कट्टी दिपत्म परहरने करण श्रवण करण ऐसा अपे क्लासिकल गीत सह दिखम परहरने करमी दाक्षण परहरने करमी बहुम लसनट मे संगीत रटावल हदागन मं हरियट गौरव करण ऐगोल्लंटे ये कर्ण देट अत्र ममत निगन गण समहार ऐगोल्लंगे समहार विक्रम बोली थिंग अत्र पेत्त इलंग हुए रटक गण रटक विधि हन हेतु दें ये प्रश्न हन मट विश्वास तीन मगे कलावगन अपे कलावगेन अभी सोयमीन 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 अभी कैपवेमीन मे कलावे उन्नति वेनुवेन मे कलावे इदिरी वेनुवेन यम यम देवल अपिट पुलुवंग आकारे सापेक्ष विधियट अपि करगेन यानो नमुत रट गेन तमा इलंग प्रश्न अतर मट ओक मम गिय दवसल लोके गुडक रटवलट एक दिगट मगिया ए यानकोट मट अतरम हितट दनिच दे अतम अपे मिनिसु पाऊ कियला इकने अपे मिनसुट हंब करगन एहम जीवत्न पुलव मानसिक मट्टमकने हरी कलाकारी हरी ओलूलट हरी खरद रिंग मिनसु जीवत्ति कोहे तनगिया ये मुखद मंगित मे रटेति पवतिन आर्थिक रटाव सह देशपालनिक मे दनट मे विनक पवत्गन आप सह मे तिंट विनकोट अविलतेन विधि थिंग एनिस रटे इन हेमोटम निधाशक्ति रटक बावट पत्ला तीन पे रट तीक एतर हरी दुख मकद लोके रटवलोट अभी अनकोट मम दकीन अपे रट कोच्चर लसन रटक दिखीन इक रटवल सीकट गील तीन गंड तीन अद्दीमटी ओक्म मे रट एतुले तीन थिंक ये तर वटनाकिन रटक मे पोल अट हेमतन मुत मेनिक ये मे रट पुदुमाकार वटनाकिन रटक थी मे रटे वटनाक नोदन समहराय मे रट गे अतिंग मे रट मे तत्ट पत्ला तीन किल मट हितन एक पालक पमनमे मित हिता अभी पवा क्या मम माव हदागनो मे हमदी हेदेनो ये अभी पालक दिह बलंगीन तो अभी मम माव हदागने मे गमन अतुलसहाट इतकोट मे समाज उक्म हेदि तीन मट हरी दुखाई अभी रटे मेन दुख दिनो अभी दुख दिनो जाति अग्नमे अभी हर सब अब हेमदेम तीन अपी रटे मंगीत नति दया नए अपी रटे ये तर वासनावंत भूमि अक् मेक थिंग प्रार्थना वक् तीन इक मे मेक हों वे खेला दें कौर हरकन मे रट करना याट इला तीन
මේක දිහා ආදරෙන් බලන්න මේ භූමිය දිහා ආදරෙන් බලන්න මේක මේක දේශපාලනික කතා බහක් සහ මේක මේ ගස්ඨණයක් මැද්දට ගන්න එපා මේක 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 දිහා ආදරෙන් බලන්න මේ රට දිහා ආදරෙන් බලන්න මේ මිනිස්සු දිහා ආදරෙන් බලන්න ඔව් එයාලගේ විපක්ෂකේ කට්ටේ හරි මේ රටේ මිනිස්සු අපි එක ජාතියක් අපිට අපි එකට ඉන්න ඕනේ අපි ආදරෙන් ඉන්න ඕනේ මට තව කියන්න දේවල් ගොඩක් තියෙනවා ඒ ගැන මම විතර මම කිව්වා ඇති කියලා එහෙමනම් අසතුටෙන් හරි සමුගන්නට වෙලාව මේක බොහොම ස්තුතියි ආරාධනාව පිළි අරගෙන අපේ සංගීත සංචාරයේ ප්‍රබල කොටසක් වුණාට ගොඩාක් ස්තුතියි මල්ලි ඔයාටත් මම බොහොම ප්‍රිය කරන කෙනෙක් බොහොම නිහතමානී කෙනෙක් ඒ නිහතමානීකමට මම හරිම ගරු කරනවා මල්ලි ඒ වගේම මේ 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 සංගීත ගමනට වැඩසටහනට අතර මම නාද සංගීත කණ්ඩායම මගේ බොහොම හිතවත් මගේ සහෝදර ශිල්පීන් ටිකක් ඉන්නේ ඔවුන්ට බොහොම ගරු කරනවා මේ සංගීත රටාවන් මේ මගේ මේ ගීතවලට වෙනස් වූ සංගීත රටාවන් ලස්සන සංගීත රටාවක් එකතු කරලා මට දුන්නට හිසනම ආචාර කරන ඔවුන්ට මොකද ඒක තමයි වැඩි ඒක ඇතුලේ තමයි අපිට ඉන්න වෙන්නේ ඉතින් අපි ලස්සනට අද මම සින්දුව කිව්වා නම් ඒකේ මං හිතන්නේ 100ට බර ගානක් ඔවුන්ට තමයි ඒ ඒ IT තියෙන්නේ මං හිතන්නේ ඒ සද්දි ඉතින් ඇත්තටම ඒ වගේම ස්පර්ශ මේ වැටසටහන මම ආසාවෙන් බලාගෙන හිටියා කොයි වෙලේද මට කතා කරන්නේ මං ආසාවෙන් හිටියේ මොකද මම මේ සංගීත රටාව වලට බොහොම කැමති ඒ වෙනස්කම් වලට මම බොහොම කැමති මම හැමතිස්සෙම හොයන්නෙත් මමත් ওই වෙනස්කම් තමයි ඉතින් ඇත්තටම මම අද බොහොම සතුටු වුණා කියලා මට හිතෙනවා මේ මේ ගීත ටික ගායනා කරලා මේ සංගීත රටාව වල ඇතුලේ මාව සතුටු කරාට මේ හැම දිනෙකටම චින්තක සහ චින්තක මල්ලි බොහොම හොඳ කෙනෙක් කවදාවත් කතා කරන දවසක එයා කලබල වෙලා නැහැ. ඉතින් මම හිතනවා ඒක බොහොම හොඳ ගුණයක් ඔහුගේ. බොහොම ස්තුතියි චින්තක මල්ලි නාද සහ ඔබට බොහොම ස්තුතියි මහා මෙහෙම ලස්සනට කතා කරන්න මට අවස්ථාව දුන්නාට. බොහොම ස්තුතියි. විශේෂ ස්තුතිය අපිට අපගේ කාර්ය මේ භූමියේ කරගෙන යාම සඳහා අපිට අතහිත දීපු සීලූම දෙනාට ඒ වගේම තමයි විශේෂ ස්තුතිය දිග්ගෝවිත දීවර වරායේ ගරු කලමනාකරු සුමුදු දහනායක මහතාට මුතු ඇටයක් අමුතු නෑ මොකද මේ භූමියේ වැලි ඇටයත් වටෙන හින්දා ගිහින් එන්නම් ආයි එන්න පොරොන්දුයි ජයෙන් ජයම ඔබට මේ ඔබගේ ආදරණීය සංගීත සංචාරය ස්පර්ශ
मधुर